Good morning යාළුවනේ. අපි අද බලමු අර හැමෝම කමෙන්ට් එකක් දාලා තිබ්බා මේ තනකොළ කපන උදුරු ගාන අයිටම් එක මේ හදන විදිය කොහොමද කියලා පෙන්වන්නේ කියලා. අපි අද බලමු මේක හදන්න ඕන වෙන බඩු මොනවද කියලා. අපේ අයින් කරන තනකොළ කපන තල වලින් කරන්න දෙයක් නෑනේ. අපි ඒකෙන් උදුරු ගාන තලයක් හදන විදිය අපි අද බලමු. මේ වගේ ගෙවිච්ච මේ තනකොළ කපන තලයක් ඕන වෙනවා. මේ වගේ ඇන්ගල් එකට හදාගත්ත යකඩ පටි දෙකක් ඕන වෙනවා. මිට සෙට් කරන්න, ලීන් සෙට් කරන්න මේ වගේ භාගේ බට කෑල්ලක් ඕන වෙනවා. ඒ ටිකෙන් අපි බලමු මේ උදුරු ගාන තලය හදන්නේ කොහොමද කියලා. මේක වෙනුවට අපිට පුළුවන් කොන්ක්‍රීට් කම්බියක් වුණත් පාවිච්චි කරන්න. බලමු මේක හදන විදිය මං පෙන්නන්නම් වීඩියෝ එකේ ඉස්සරහට. මේ වගේ චූටි ඇන්ගල් එකක් තියාගන්න ඕන. මොකද එතකොට උදුරු ගන්න ඒ ඇන්ගල් එක ලේසි වෙනවා. දැන් උදුරු ගන්න අයිටම් එකේ වැඩ ඉවර කරලා තියෙන. දැන් මේකට මිටක් ගහගන්න ඕන තමන්ට කැමති දුරකින්. වටේට මේ වගේ හොඳට මුහක් කරගන්නත් ඕන. බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. මම මේකට මිටක් ගහගත්තා. පරණ ඉදලක මිටක් ගහගත්තා. ඒ මේ තියෙන මේඩ් ඉන් ශ්‍රී ලංකා අපි හදපු අයිටම් එක. බලමු අපි උදුරු ගන්න වීඩියෝ එක මම දාන්නම්. ඉතින් අයිටම් එක හදාගන්න විදිය ළඟට සූම් කරලා බලන්න. මේ විදිහ එකක් වර්ක්ෂොප් එකට පෙන්නුවාට පස්සේ ඔයාලට හදලා දෙයි. හදාගන්න පුළුවන් කට්ටිය හදාගන්න. පොඩි කේස් එකක් තියෙන.